Mr. Curious YouTube channel එකට ඔයගලන්ව ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ PTE 90න් 90ම ගන්න කොහොමද කියලා. PTE 90න් 90 ගන්න ඕනේ නම් ඔයගලන්ට special tricks and tips මම ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේක ඇත්තටම මම සම්පූර්ණයෙන්ම free කරන්නේ මගේ මොන හරි දැනුමක් තියෙනවා නම් ඔයගලත් එක්ක බෙදා ගන්න. හැබැයි ඇත්තටම මේකට දැනුමක් කියන්නත් බෑ. මේක ඇත්තටම මම PTE 90න් 90 ගත්තේ ගොඩාක් ට්‍රික්ස් ඇන් ටිප්ස් උපයෝගී කරගෙන ගොඩාක් ෆෝරම් කියවලා එහි මේ සර්ච් කරලා අරවා කරලා මේවා කරලා අරයා මෙයා බොක්කොම් බලලා මම ඩිසයිඩ් කරා හරි මේ විදියට ට්‍රයි කරලා බලමු කියලා එක පාරක් කරා. ඒකෙදි මට ඇත්තරම ගොඩක් හොඳ මාර්කයක් ආවා. ඒක නිසා මම බැලුවා හරි මේ ක්‍රමේ හරි. ඒක නිසා මේ විදියටම කරලා බලනවා දෙවෙනි පාරක් කියලා. එතකොට ඇත්තරම මට අවශ්‍ය වෙච්ච මාක්ස් මට PTE එකෙන් ගන්න පුළුවන් වුණා. මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ PTE එකේ 90 out of 90 ගන්න නම් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන දෙයක් තියෙනවා. මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේ දේ නැති කරගන්න ඕනේ. මේ දේ නැති කරගන්න පුළුවන් නම් ඔයගලන්ට 90 out of 90 ගන්න එක ඉතාමත් සුළු දෙයක්. ඉංග්‍රීසි දන්නේ නැති කෙනෙක්ට නම් මට ගැරන්ටි කරන්න පුළුවන් මාසයක් වගේ ඇතුළත මම කරපු ට්‍රික්ස් ටික ෆලෝ කරොත් ඒ වගේම පොඩි ප්ලෑන් එකකට වැඩ කරොත් PTE එකේ ඔයගලන්ට අවශ්‍ය මාක්ස් 20ම ගන්න පුළුවන් වෙන විදිහට ඉමිග්‍රේෂන් එකට ඕස්ට්‍රේලියාවට නම් PTE එකෙන් ඔයගලන් 79කට වැඩිය හැම සෙක්ෂන් එකටම ගත්තොත් ඔයගලන්ට මාක්ස් 20ක් හම්බ වෙනවා ඔයගලන්ගේ ඉමිග්‍රේෂන් එකට. ඒක ඇත්තටම පොයින්ට් සිස්ටම් එකේ ගොඩක් කට්ටිය හිර වෙලා ඉන්න තැනක්. එතකොට PTE එක අපි 79ට වඩා ගන්න නම් පොඩි ටෙම්පලේට් ටිකකුයි පොඩි ට්‍රික්ස් ටිකකුයි උපයෝගී කරගත්තොත් ඉංග්‍රීසි බැරි කෙනෙක්ට මාසයක් වගේ ඇතුළත මේක ගොඩ දා ගන්න පුළුවන්. හැබැයි ඉංග්‍රීසි දන්න කට්ටියගෙන් මම පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. ඕගොල්ලෝ IELTS කරලා PTE කරලා එකපාරට නිකන් IELTS එකටත් වඩා ගත්ත අඩු ලකුණු ගාණක් ආවනම් ඕගොල්ලෝ නිකන් කන්ෆියුස් වුණාද? එහෙමත් නැත්නම් PTE කරන්න ගිහිල්ලා නිකන් ඕගලන්ට ඕගලන්ගේ ඉංග්ලිෂ් නොලෙජ් එකට වඩා අඩු ලකුණු ප්‍රමාණයක් ආවද? එහෙනම් ඒකටත් හේතුව ඕගොල්ලෝ PTE එකේ ට්‍රික්ස් ෆලෝ කරලා නැති නිසා. ඉංග්‍රීසි දන්න කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරනවා දන්න ඉංග්‍රීසි ඔක්කොම අමතක කරන්න ඕනේ PTE එක ගොඩ දාගන්න ඕනේ නම්. අපි බලමු මුලින්ම මම අද ඇත්තටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගලන්ගේ ස්පීකින් ඇන්ඩ් ලිස්නින් දෙකම හයි මාක්ස් ගන්න පුළුවන් 90 out of 90 ගන්න පුළුවන් PTE එක්සෑම් එකේ සෙක්ෂන් එකක් ගැන. ඒ තමයි Retell lecture. Retell lecture එකේ අපි බලමු කොහොමද 90 out of 90 ගන්න කියලා. හරි. බය නැති කරගත්තට පස්සේ අද අපි කතා කරන්න යන්නේ පළවෙනියටම PTE වලට වැදගත් වෙන ස්කිල්ස් දෙකක් ගැන. ඒක තමයි ඕගලන්ගේ ප්‍රොනවුන්සියේෂන් උයි ඕගලන්ගේ වචනවල වෙන එන ෆ්ලෝ එකයි. එතකොට ප්‍රොනවුන්සියේෂන් කියලා කිව්වම වචනයක් අපි හරියට ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද? ඊට අමතරව ෆ්ලෝ එක මේන්ටේන් කරගන්නේ කොහොමද? ඒ කියන්නේ ෆ්ලෝ එක කියලා කියන්නේ ඔයගොල්ලෝ වචනේ හරියට කටින් ප්‍රොනවුන්ස් කරනවා නම් කට හොඳට ඇරලා කරලා කටින් කියනවා නම් ඊට අමතරව වාක්‍යයක් කියවගෙන යද්දී ඒකේ ෆ්ලෝ එක මේන්ටේන් කරගන්න පුළුවන් නම් ඒ කියන්නේ එක දිගට කියවගෙන යන්න පුළුවන් නම් එහෙම කියවන්න අවශ්‍ය පොඩි ට්‍රික් එකකුයි ඕගලන්ගේ ප්‍රොනවුන්සියේෂන් ඩෙවලොප් කරගන්න අවශ්‍ය ට්‍රික් එකකුයි ඉංග්‍රීසි බැරි කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ට මාසෙකින් ගොඩ යන්න කොහොමද කියලා මම වීඩියෝ එකේ අන්තිමට ඕගලන්ට කියලා දෙන්නම්. PTE ප්‍රැක්ටිස් කරන්න ඇත්තටම මම නම් යූස් කරේ APUNI කියන ප්‍රෝග්‍රෑම් එක. ඒකේ ඔයගලන්ට අවශ්‍ය කෝස් එක එහෙම නැත්නම් ඔයගලන්ට සෙක්ෂන් වයිස් එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල් ටෙස්ට් වයිස් එහෙම කරන්න පුළුවන්. එතකොට අපි දැන් මේ බලන්න හදන්නේ Retell lecture කියන එක. එතකොට මෙතන තියෙනවා මේගොල්ලෝ ඔන්ලයින් එවෙලෙම ස්කෝර් කරනවා මෙන්න මේ Retell lecture එක. ඔයගොල්ලෝ Retell lecture කියන සෙක්ෂන් එක ඇතුළට ගියොත් ගොඩක් PTE ප්‍රැක්ටිස් කරන කට්ටිය මේක ඔල්රෙඩි යූස් කරනවා. මට ඇත්තරම මේක ෆ්‍රී සබස්ක්‍රිප්ෂන් එකක් තමයි තියෙන්නේ. මම ඒප්‍රිල් වල තමයි මේ අවුරුද්දේ අප්‍රේල් මාසේ තමයි මේ PTE එක්සෑම් එක කරේ. පළවෙනිම අප්‍රේල් නෙමෙයි මම හිතන්නේ පෙබරවාරි වගේ කරේ. ජනවාරි ඇවිල්ලා එකපාරම ලංකාවට ගිහිල්ලා හිටියා. ඇවිල්ලා ජනවාරි ඇවිල්ලා එකපාරක් try කරා. පෙබරවාරි දෙවෙනි පාර කරා. ඒක නම් හොඳටම මේ ප්‍රැක්ටිස් කරලා ටිප්ස් ටික හොඳට බලාගෙන තමයි මම කරේ. එතකොට ඒක හැබැයි මෙහෙමයි පොඩ්ඩක් මිස්ලීඩිං කට්ටිය එක ටෙම්පලේට්ස් යූස් කරනවා ටිකක් දිග ඒවා දානවා. එතකොට දැන්
මම කියන්න හදන්නේ මේක ලේසියෙන්ම ගොඩ දාගන්න පුළුවන් විදිය 90 out of 90. හැබැයි 90ම කිව්වට 85 87 88 89 අනිවාර්යෙන් 80ට වැඩිය නම් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ට PTE මේ 79න් උඩ අනිවාර්යෙන් ගන්න පුළුවන් මේ ට්‍රික් එකෙන්. ඉංග්‍රීසි යමක්කමක් හොඳට පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට 90 out of 90ම ගන්න පුළුවන් මේ ට්‍රික් එක යූස් කරලා. අපි බලමු දැන් මේ APUNI කියන වෙබ්සයිට් එකට ගියාම මේකේ මම දැන් සිලෙක්ට් කරලා තියෙනවා 286 Venus කියන එක. ඒකේ මම නිකන් ඕගලන්ට මේ කලින් මම try කරා මේක කරන්න කලින් මෙන්න මේ අද මේක මගේ wife ගේ account එක ඇත්තටම එයයි මමයි දෙන්නම එකම account එකක් use කරන්නේ. කරේ එයත් කරා මමත් කරා. එයාගේ account එකෙන් මම මේ දැන් try කරාම අද දවස ඒකේ තියෙනවා මට first try එකේ හම්බෙච්ච ස්කෝ එක මම එදා යූස් කරපු ටෙම්ප්ලේට් එකමයි අදත් යූස් කරේ. ඒ කියන්නේ PTE exam එක මම කරේ පෙබරවාරි වල මට කරලා මට මේකට 90 out of 90 ආවා. එතකොට තාම ඒ කියන්නේ ටෙම්ප්ලේට් කිසිම දෙයක් මේකේ ඒගොල්ලෝ මාකින් ස්ට්‍රක්චර් එක කිසිම දෙයක් වෙනස් කරලා නැහැ. ඒක මට 100% ෂුවර්. එතකොට අපි බලමු මේගොල්ලන් දෙන ටෙම්ප්ලේට් එක මොකක්ද කියලා. හරි. මේ එක කට්ටිය එක ඒවා දාලා තියෙනවා. දැන් මෙයා මේ 2023 8 වෙනි මාසේ 8 දාලා තියෙනවා ටෙම්ප්ලේට් කියලා. This lecture gives the important information about කියලා blanks ටිකක් දාලා. ඊට පස්සේ in the beginning the speaker explained about blank. Later the speaker mentioned the importance of blank and blank. දැන් ඔයාලා බලන්න මෙතන මෙයා blank දාලා තියෙන්නේ මේකේ තියෙන වචන keywords enter කරන්න කියලා. හැබැයි keyword එකට කලින් කොච්චර දේවල් තියෙනවද ඔයගලන්ට මතක තියාගන්න. මෙච්චර දේවල් කියන්න ගියොත් මේකේ නම් 90න් 90 ගන්න වෙන්නේ නැහැ. මමත් IELTS කරලා පුරුද්දට මේකේ මෙච්චර දේවල් කියන්න ගිහිල්ලා මට ආවේ 30 ගණන් 40 ගණන්. මම හොයාගත්ත ටෙම්ප්ලේට් එකෙන් විදියට ඔයගලන්ට මම එකපාරක් කරලා පෙන්නන්න. එතකොට අපි මේකෙම දාලා තිබ්බා මෙන්න මේ එක්කෙනෙක් දාලා තියෙනවා මේකේ එන keywords. හරිද? ඕගලන් කැමති එක්කෙනෙක් ඉන්නවනම් මේකේ නිකන් දැනට පොඩි ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. නැත්නම් මම මේ දකුණු පැත්තෙන් දාන්නම්. මම මේ පැත්තෙන් දාන්නම් ඕගලන්ට ඒ ටික කොහොමද මේගොල්ලන්ගේ keywords යන්නේ කියලා. මම ඇත්තටම පොඩි දෙයක් කියන්න ඕනේ. මම headset මොනාවත් connect කරගෙන නෙමෙයි මේක කරන්නේ. laptop එකට කිසිම mic එකක් connect කරලා නැහැ. phone එකේ mic එක විතරයි connect වෙලා තියෙන්නේ. laptop එකේ APUNI එක program එක run වෙන්නේ lap එකේ mic එකෙන්මයි මම මේක කරන්නේ. එතකොට lap එකක් ඕගලන්ට තියෙනවා නම් mic එක වැඩ නම් ඕගොල්ලෝ lap එක මේ mic එකකට invest කරන්න එපා. ඒක බොරු වැඩක්. ඕගලන්ට PTE exam එක කරන්න යද්දි mic එකක් ඒගොල්ලෝ provide කරනවා. ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක් නම් තියෙන්නේ. ඒකේ ඇත්තටම mic එක තියෙන්නේ ඔයගලන්ගේ ඩෙස්ක්ටොප් එකේ යට නම් ඒක යූස් කරන එක එච්චර ඇඩ්වයිසබල් නෑ. ඒක නිසා පොඩි mic එකක් ගන්න. ඔයගලන්ට සමහරක් විට ඔයගලන්ගේ ෆෝන් එකේ AUX mic එක කනෙක්ට් කරලා ඔයගලන්ට කරලා බලන්න පුළුවන්. ඒකේ මහ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි mic එක කට ළඟ තියාගන්න. ළඟ කියන්නේ ළඟම නෙමෙයි. මෙන්න මේ හරියෙන් වගේ mic එක ප්ලේස් වෙනවා. එතකොට ෆෝන් එකේ headset එකක් යූස් කරනවා නම් ඔයගොල්ලෝ ඒක කනේ ගහන්න ඕනේ නැහැ. නිකන් මේ හරියෙන් ක්ලිප් කරලා වගේ තියාගත්තා නම් ඔයගලන්ට එක්ක කනේ පටලවලා වගේ තියාගත්තා නම් ඔයගලන්ට වැඩේ කරගන්න පුළුවන්. මේ වැඩි ගාණක් ඉන්වෙස්ට් කරන්න නැතුව. නැත්තම් පොඩි ගාණකට පොඩි mic එකක් ගන්න වැඩි ගාණක් වියදම් කරන්න යන්න එපා. මේකේ මේ online course වලට වියදම් කරලා තේරුමක් නැහැ. ඔයගලන්ටම මේක ගොඩ දාගන්න පුළුවන්. තමන්ගේ උත්සාහයෙන් ගොඩ දාගන්න පුළුවන් විදිය ගැන ලේසිම විදිය ගැන තමයි මම මේ කියන්න යන්නේ. හරි. එතකොට මේකේ තිබ්බ වචන ටික නෙමේ අපි පොඩ්ඩක් ලෙක්චර් එක අහලා බලමු. Analysis impression before the space age of what Venus might be like on its surface. And so this was looking at the planet Venus. It was science fiction and science fact all the way up to 56 before the start of the space age. But it wasn't completely disproved, this idea of a really sort of lush environment on Venus until 1967, which is when the first measurements in detail were done at Venus. So Venera 4 and Mariner 5 confirmed the feeling from an earlier space mission that in fact the surface of Venus was not like this at all, but extremely hot, and also that the clouds were made of sulfuric acid, so there wasn't a nice water cycle like is going on in this picture. But it had to wait for these in situ measurements by a spacecraft to actually do that. And so Venus turned out not to be quite as Earth-like as we thought. And I'll sort of tell you about some. මේකේ තව තප්පර 5ක් වගේ තමයි ඉතුරු වෙලා තියෙන්නේ. මම පොඩ්ඩක් පෝස් කරා. මොකද
ඕගලන්ට මට පෙන්වන්න ඕනේ මේ ලියාගත්ත වචන ටික. එතකොට මම අරයගේ කලින් තිබ වචන ටිකෙන් තමයි පොඩ්ඩක් ලියාගත්තේ. බට් ඒකෙන් මම අවශ්‍ය වචන කියලා හිතන වචන ටික මම පොඩ්ඩක් හයිලයිට් කරගත්තා. එතකොට ඒ වචන ටික තමයි මේ තියෙන්නේ. හරි. අපි බලමු කොහොමද මේකෙන් 79කට වැඩිය ගන්න. 90ම ගන්න try එකක් දෙමු. ෂුවර් නෑ. APUනි එකෙන් 84 85 හම්බෙනවා කියලා කියන්නේ ඇක්චුවල් එක්සෑම් එකේ 90 හම්බෙනවා අනිවාර්යෙන්. ඔයගොල්ලෝ බය වෙන්න එපා. එක එක වෙබ්සයිට් try කරන්න යන්න එපා. මට මේකෙන් කමිෂන් එකක් මොනවත් නම් එන්නේ නැහැ. බට් මේක තමයි හරියනම වෙබ්සයිට් එක. මේකෙන් try කරන්න මේකෙන් 80ට වැඩි එනවයි කියන්නේ ඔයගලන්ට එක්සෑම් එක ගොඩේ ගොඩ. හරි. අපි දැන් කරලා බලමු මොකද්ද මේකේ ට්‍රික් එක. ඒගොල්ලෝ තප්පර 10ක් දෙනවා ප්‍රිපෙයාර් වෙන්න. ඒකෙදි වචන ටික පොඩ්ඩක් ආපහු කියව ගන්න. The lecture was mainly about planet Venus. It was also about science fiction and science fact. It was also about start of the space age and lush environment on Venus, and also about Marina 4 and Marina 5, and also about earlier space mission, and also about surface of Venus, and also about extremely hot, and about clouds nice water cycle, and also about earth-like features. The lecture was mainly about planet Venus. It was also about science fiction and science fact. It was also about start of the space age and lush environment on Venus, and also about Marina 4 and Marina 5, and also about the lecture was mainly හරි. ඒකේ ඇත්තටම මට පොඩි දෙයක් කරන්නත් අමතක වුණා. ඒක ඇවිල්ලා කන්ක්ලූෂන් එකක් දෙන්න අමතක වුණා. හැමෝම කට්ටිය කියනවා in conclusion this was a nice video, a nice lecture or informative, descriptive අරව මේවා. දැන් ඔයගොල්ලෝ දැක්කනේ live මම කරේ. මට කන්ක්ලූෂන් එකක් දෙන්නත් අමතක වුණා. ඊට අමතරව wrap up කරන්නත් අමතක වුණා. හැබැයි මම කියන දේ කියාගෙන ගියා. අපි බලමු මොකක්ද ආපු ස්කෝර් එක කියලා. හරි. ඕගලන්ට තේරෙනවනේ ඉංග්‍රීසි දන්න කෙනෙක් නම් හිතයි මොකද්ද මෙයා මේ කරේ. මේක ඇවිල්ලා රීටෙල් ලෙක්චර් කියලා කිව්වම ඕගලන්ට පැරාෆ්‍රේස් කරන්නවත් එහෙම නැත්නම් සමරයිස් කරන්නවත් නෙමෙයි ඒගොල්ලෝ කියන්නේ. ලෙක්චර් එකේ කියපු කීවර්ඩ්ස් තමයි මේ PTE එකෙන් අයිඩෙන්ටිෆයි කරගන්නේ. එතකොට ඕගොල්ලෝ කරන්න ඕනේ ඕගලන් අහගෙන යද්දී ටග් ගාලා වචන දැන් ගොඩක් කට්ටිය ටෙම්ප්ලේට්ස් වල කියලා තියෙනවා වචන 30ක්වත් මතක තියාගෙන ඉන්න ඕනේ කියලා. හැබැයි ඇත්තටම වචන 15ක් තිබ්බනම් හොඳටම ඇති. අපි දැන් කරලම නැති එකක් කරන්න කියලා බලමු. එතකොට අපි දැන් බලමු මම කරලම නැති එකක්. මේක මම නම් ඇත්තටම කරලම නැහැ. ඔයගලන්ට මෙතන පේනවා ඇති you haven't practiced this question yet කියලා වැටලා තියෙනවා. recent 1 years data මම අන්තිමට ඇත්තටම කරේ මේ අවුරුද්දේ. ඉතින් මම මේක කරලම නැහැ. අපේ වයිෆ් කළත් නැහැ මේක. මට attempts 3ක් තියෙනවා. අපි බලමු මේකේ try එකක් දීලා කොහොමද අපිට full marks ගන්න try එකක් දෙන්න පුළුවන් වෙන්නේ කියලා. අඩුම වචන සංඛ්‍යාවකින්. හරි. So then begs the question, what if we covered the entire desert with solar panels? How much energy would we actually be able to produce, and how would this change our planet? Let's take a deep dive. For starters, let's begin here. This is the Ouarzazate Solar Power Station in Morocco, the world's largest concentrated solar power plant currently in existence and a marvel of modern engineering. Once fully completed and operational, the plant will take up an area of 25 square kilometers and be capable of producing 582 megawatts of electricity. It will even be capable of storing solar energy in the form of superheated molten salt, which allows for further production of electricity even into the night. After investing more than $9 billion into their solar energy objective, Morocco aims to create 4 additional plants similar to this one in the Sahara that will collectively create more than 2,000 megawatts of electricity production, which will be enough to provide for roughly 38% of all of Morocco's annual electricity needs. This project will transform Morocco into the world's leading solar energy state. And as the only African country that currently has a power cable linked to Europe, much of this energy will be exported for profit to the countries of the European Union. But all of this energy is created from just 5 relatively small plants.
හරි. So it then begs the question. The lecture was mainly about solar panels. It was also about energy and planet, and also about solar power stations, and also about Morocco, and also about fully completed operations, and also about 582 megawatts of electricity, and also about superheated molten salt, and also about $9 million and 4 additional plants, and also about the European Union and 5 small plants. It was a very descriptive and informative lecture. පොඩ්ඩක් පැනික් වුණා වෙන්නත් පුළුවන්. ඕගොල්ලොත් මෙහෙම පැනික් වෙනවා වෙන්නත් පුළුවන්. ඒක නැචරල්. ඒක ගණන් ගන්න එපා. අපි නිකන් බලමු කොච්චර මාක්ස් එයිද කියලා මේකට. The lecture was mainly about solar panels. It was also about energy and planet, and also about solar power stations, and also about Morocco, and also about fully completed operations, and also about 582 megawatts. The lecture was mainly 87ක් ඒකට ආවා. එතකොට ඔයගලන්ට දැන් පේනවනේ අන්තිමේදී කන්ක්ලූෂන් එකත් පොඩ්ඩක් අනාගත්ත කියලා කියන්න පුළුවන් අපේ භාෂාවෙන් කියනවා නම් කන්ක්ලූෂන් එකත් පොඩ්ඩක් අනාගෙන හැබැයි මට කන්ටෙන්ට් එකට 90 හම්බෙලා තියෙනවා. මිනිමම් 15ක් වචන ඔයගලන්ට මතක තියාගන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් හැම වචනේම ඔයගොල්ලෝ ලියා ගන්න. ඔයගලන්ට ඔළුවට දැන් මට මෙතනට ආපු වචන මට අහලා තියෙන පුරුදු වචන නිසා මම ටක් ටක් ගාලා ලියා ගත්තා. සමහරක් විට ඔයගොල්ලෝ අහලා නැති වෙන්න පුළුවන්. අහලා නැති වුණාට කලබල වෙන්න එපා. ඔයගලන්ට ඔළුවට එන්න වචනේ ටක් ගාලා ලියා ගන්න. ලියාගෙන බලන්න තප්පර 10ක් හම්බ වෙනවනේ ප්‍රිපෙයාර් වෙන්න. ඒ තප්පර 10 දී ඔයගොල්ලෝ බලන්න මොන වචනද ටක් ගාලා ඔයගලන්ගේ ඔළුවට මතක වැඩියෙන්ම තියාගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මෙන්න මේ ටෙම්ප්ලේට් එක යූස් කරලා කියවගෙන යන්නයි තියෙන්නේ. මේක එක්ස්ප්ලেইন කරන්න හදන්න එපා. ලෙක්චර් එක එක්ස්ප්ලেইন කරන්න හදන්න එපා. සමරයිස් කරන්න හදන්න එපා. නිකන් ඔයගලන්ගේ තුනයි තියෙන්න ඕනේ ඉම්පෝටන්ට් flow, pronunciation, content. එතකොට content එකේ වචන 15ක් වගේ තිබ්බනම් ඇති. flow කියලා කියන්නේ ඔයගලන්ගේ වචන කියවද්දි දැන් මෙතන තිබ්බනේ the lecture was mainly about solar panels. It was also about energy and planet, and also about solar power stations, and also about Morocco, and also about fully completed operations, and also about 582 megawatts. එතකොට දැන් ඔහොම කියාගෙන යද්දි ඔයගොල්ලෝ වැඩි පෝස් තියන්න එපා. ඒ කියන්නේ the lecture was mainly about solar panels, energy, planet, solar power station, and Morocco, and fully completed operation, and 582 megawatts electricity. එහෙම කියන්න එපා. එක දිගට කියාගෙන යන්න. ඔයගොල්ලෝ මුලින්ම ටෙම්ප්ලේට් එක පොඩ්ඩක් වචන ටිකක් එක්ක දෙතුන් පාරක් ප්‍රැක්ටිස් කරන්න. The lecture was mainly about energy and planet, and also about solar power station, also about Morocco, and fully completed operations, and also about 582 megawatts of electricity. එහෙම කියාගෙන යන්න. ෆ්ලෝ එක මැදදී නවත්තන්න එපා. ඕගොල්ලන් කියන වචනේ තේරුමක් නැති වුණත් ඒක මැෂින් එකට තේරෙන්න ඕනේ, කම්පියුටර් එකට තේරෙන්න ඕනේ. ඒක නිකන් සෙන්ටෙන්ස් එකක් කියලා. ඒ කියන්නේ වාක්‍යයක් තමයි ඔයගොල්ලෝ කිව්වේ කියලා. ඒ වාක්‍ය මෙලෝ තේරුමක් නැති වෙන්න පුළුවන්. හැබැයි ගණන් ගන්න එපා. ඒක තමයි මේ PTE එකේ ට්‍රික් එක. මම ඒක අර ඉස්සෙල්ලා කිව්වේ ඉංග්‍රීසි දන්න කෙනෙක් ඉන්නවා නම් මේක තනිකරම ඉංග්‍රීසි දන්න ටික අතෑරලම දාන්න ඕනේ මේක කරන්න. නැත්තම් නම් කරගන්න වෙන්නේ නැහැ. මම කියන දේ විශ්වාස කරන්න. මේ ටෙම්ප්ලේට් එක යූස් කරන්න. ඕගොල්ලන්ට අනිවාර්යෙන් ගොඩ යන්න පුළුවන්. මම පොඩි රීකැප් එකක් දෙන්නම්. ප්ලස් ඕගොල්ලන්ට මම කිව්වනේ අර පොඩි බෝනස් එකක් දෙනවා කියලා. බෝනස් එක ගැන මම අන්තිමට කියන්නම්. හරි. රීකැප් එක තමයි රීටෙල් ලෙක්චර් කියන එක ඕගොල්ලන්ට ස්ට්‍රක්චර් එකකුයි ට්‍රික්ස්ුයි ප්ලෑන් එකකුයි තුන උපයෝගී කරගෙන මෙහෙම කරද්දි ගොඩ දාගන්න පුළුවන් එකක්. එතකොට මම කියපු විදිහට හැමදේම ඔයගොල්ලෝ කරනවා නම් ඕගොල්ලන්ට රීටෙල් ලෙක්චර් කියන එක නැති. එතකොට ඕගොල්ලන් මේන්ලි යූස් කරන්න ෆෝමැට් එක මම ඕගොල්ලන්ට දාන්නම්. ඒක යූස් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන් මෙන්න මේ තුන හදාගන්න. flow, pronunciation and content. content එකට වචන 15ක් තිබ්බනම් ඇති. මම කිව්වා වගේ අර ඉස්සෙල්ලා පොඩ්ඩක් රිවයින්ඩ් කරලා බලන්න. flow එක හදාගන්න හැටි, pronunciation හදාගන්න හැටි මෙහෙමයි. pronunciation කියලා කියන්නේ ඕගොල්ලෝ බලන්න ඕන හැමතිස්සෙම වචනයක් ප්‍රනවුන්ස් කරද්දී ඒ වචනේ ඔයගොල්ලෝ හැමතිස්සෙම අහන්න. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඇත්තටම Google Translate දාලා අහනවට වැඩිය අර කම්පියුටරින් වගේ කියවලා අහනවට වැඩිය මම ඇඩ්වයිස් කරනවා මේ flow, pronunciation, content කියන දේ ඔයගොල්ලන්ගේ ඔළුවට දාගන්න. ඉංග්‍රීසි දැනුම අඩුවෙන් තියෙන කෙනෙකුට උපයෝගී කරන්න පුළුවන් දෙයක් තමයි
මොනහරිම ඉංග්‍රීසි වැඩසටහනක් බලන එක. ඒක ඇවිල්ලා ඔයගලන්ගේ S2කට ප්‍රිය වෙන වැඩසටහනක් නෙමෙයි. කියන්නේ නිකන් ඕගොල්ලෝ කැමති ඇඳුම්, ඕගොල්ලෝ කැමති සින්දු එහෙම තියෙන වැඩසටහනක් නෙමෙයි. ඕගොල්ලෝ බලන්න ඕනේ මොන හරි දෙයක් ගැන කතා කරන දෙයක්. ඕගලන්ට යමක් ඉගෙන ගන්න පුළුවන් දෙයක්. ඒ වගේ දේවල් ටිකක් ගැන මම ඕගලන්ට පොඩ්ඩක් ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් පොඩි ලින්ක්ස් ටිකක්. ඒ වීඩියෝස් ටික බලන්න ඒකේ සබ්ටයිටල්ස් දාගෙන බලන්න. එතකොට ඔගලන් අර මනුස්සයා කියන එක සබ්ටයිටල්ස් කියවන ගමන් ඔගොල්ලෝ අහන්න. එතකොට ඔගලන්ගේ ඔළුවට අනිවාර්යෙන් මේ වචන ටික යනවා. හැබැයි ඒක බලන්න තෝරගද්දී ඕගොල්ලන් කැමති ෆීල්ඩ් එකේ කැමති දෙයක් තෝරගන්න. එතකොට ඒක විනාඩි 10ක දෙයක් 10ක ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න පුළුවන්, පැයක ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න පුළුවන්. හැබැයි පැයක එකක් ඕගලන්ට බලන්න පුළුවන් ඉන්නේ ඕගොල්ලෝ ඒකට කැමති වුණොත්නේ. ඒක නිසා ඕගොල්ලෝ කැමති ප්‍රෝග්‍රෑම් එකක් තෝරගන්න. එතකොට මම කැමති જાතිය ප්‍රෝග්‍රෑම්ස් ටිකක් මම ඕගලන්ට දාලා තියන්න. මම හිතනවා මම ගොඩක් දේවල් වලට මම හැමතිස්සෙම හොයලා බලන කෙනෙක්. ඒක නිසා එක එක ටයිප් එකේ දේවල් මම ඔයගලන්ට පොඩ්ඩක් දාන්නම්. බලන්න ඔයගලන්ට වැදගත් වෙයි. ඒ වගේ දේවල් පොඩ්ඩක් සතියක් දෙකක් බලන්න ඔයගලන්ගේ ඉංග්‍රීසි දැනුම නිකම්ම ඩෙවලොප් වෙන හැටි මම අනිවාර්යෙන් ඔයගලන්ට ගැරන්ටි කරනවා. හරි. ඊට පස්සේ ඊළඟ දේ තමයි මම මේ කතා කරන්නේ 90 out of 90 ගන්න ගැන. ඒක නිසා මේවා අමතක නම් කරන්න එපා. ඊළඟ දේ තමයි ඔයගලන්ගේ ෆ්ලෝ එකේදී අර මම කිව්වත් වගේ ස්පීඩ් එක මේන්ටේන් කරන්න ඕනේ. ඕගොල්ලෝ අර කියාගෙන යද්දි the lecture was mainly about solar panels. It was also about energy and planets. එහෙම හිමීට කියන්න එපා. යම් කිසි ස්පීඩ් එකක් මේන්ටේන් කරගන්න අර මම කිව්වා වගේ. එතකොට අනිත් ට්‍රික් එක තමයි මේ මැෂින් එකට ඕගොල්ලෝ සෙන්ටෙන්ස් එකක්ද කියන්නේ ඒකේ මීනින් එකක් තියෙනවද කියන එක මේ ප්‍රෝග්‍රෑම් එකෙන් බලන්නේ නැහැ මේ එක්සර්සයිස් එකට. ඒක නිසා ඔයගොල්ලෝ හැමතිස්සෙම කියන වාක්‍ය කිසිම තේරුමක් නැති වුණොත් වචන ඔයාට දැන් සමහරක් විට මේකෙදි මම දැන් මුලදී ලියාගත්තනේ එනර්ජි ප්ලැනට් සෝලාර් පවර් ස්ටේෂන් කියලා. එතකොට ඔයාට එනර්ජි සෝලාර් පවර් ස්ටේෂන් කියලා නිකන් ඒ ප්ලැනට් කියන එක කියන්නේවත් නැතුව ඔයගොල්ලෝ නිකන් වචන ඔහේ කියවගෙන යන්න පුළුවන්. ඒක මේගොල්ලෝ බලන්නේ නැහැ. ඔයගොල්ලන්ගේ ෆ්ලෝ එක තිබ්බද? ප්‍රොනවුන්සියේෂන් තිබ්බද වචනවල? ඒ ටික විතරයි බලන්නේ. හරි. අන්තිමට මට කියන්න ඕන දේ බෝනස් එකක් ගැන කිව්වනේ. බෝනස් එක තමයි මම ඩිසයිඩ් කරා මම PTE ඉගෙන ගත්ත විදියට ඕගොල්ලන්ගේ කාට හරි මම ගොඩක් මගේ යාළුවන්ට මේ දේ try කරලා තියෙනවා. ඒගොල්ලන්ට ගොඩක් tricks and tips මම දීලා තියෙනවා. ඒගොල්ලන් ගොඩ ගියා ඇත්තටම. ඒක නිසා කවුරු හරි මගේ යාළුවෙක් නොවන කෙනෙක් වෙන්න පුළුවන්. මේක බලන කෙනෙක් වෙන්න පුළුවන්. ඕගොල්ලන්ට මොන හරි ගැටලු තියෙනවා නම් PTE ගැන මාව contact කරන්න. මම ඔයගලන්ට අනිවාර්යෙන්ම ඔයගලන්ගේ PTE එකේ ඔයගොල්ලෝ කොතනද ඉන්නේ පොඩි රිවිව් එකක් කරලා ඔයගලන්ට කොහොමද ඩෙවලොප් වෙන්න පුළුවන් ඔයගොල්ලෝ මොන ඒරියාස්ද ඉම්ප්‍රූව් කරගන්න ඕනේ කියලා ෆ්‍රී කම්ප්ලීට්ලි ෆ්‍රී මගේ කාලය මම ඔයගලන් වෙනුවෙන් වියදම් කරන්න කැමතියි බට් ඔයගලන් අනිවාර්යෙන් උනන්දුවක් දක්වන්න ඕනේ මේකට නිකන් හැබැයි ඒ කියන්නේ මම සමහරක් අයට කියලා දෙන්න හැදුවම ඒගොල්ලන් අහගන්නවා ඒ වුණාට ඒගොල්ලෝ try කරන්නේ නැහැ. ඒ කියන්නේ මම දැන් මාසෙකට විතර පස්සේ ගිහිල්ලාම ඔයා මං අර කියපු විදියට කරලා එක්සෑම් එකක් කරලා බැලුවද කියලා ඒගොල්ලෝ කියනවා අනේ නෑ මට වෙලාවක් හම්බුන්නේ නැහැ. එහෙම කරන්න බෑ. ඕගොල්ලන් ගොඩ යන්න කැමති නම් ඕගොල්ලන්ට 90 දාලා ලකුණු 20ක් ගන්න ඕන නම් එහෙම නැත්නම් ස්කිල් ඇසස්මන්ට් එකට හිර වෙලා ඉන්න ඕන. එහෙමත් නැත්නම් අපි හිතමු පාර්ට්නර් වීසා එකකට ස්කිල් ඇසස්මන්ට් එකට පාර්ට්නර් වීසා එකට ඕගොල්ලන්ගේ ඉමිග්‍රේෂන් පර්පසස් වලට ස්ටුඩන්ට් වීසා එකකට වර්ක් වීසා එකකට හිර වෙලා ඉන්නවා නම් මේක කරගන්න බැරුව ඕගොල්ලන්ට මම ෆ්‍රී ගයිඩන්ස් එකක් ප්‍රොවයිඩ් කරනවා. ඕගොල්ලන්ව ස්ටඩි කරලා මම ඕගොල්ලන්ට කියන්නම්. හැබැයි මේ APUNI කියන ප්‍රැක්ටිස් ප්‍රෝග්‍රෑම් එක ඕගොල්ලෝ ගන්න. ඒක ඕගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙනවා. ලංකාවේ සල්ලි වලින් රුපියල් 5000ක් විතර මං හිතන්නේ මේ මාසෙකට මේගොල්ලෝ charge කරනවා ඕගොල්ලන්ගෙන්. මේක ගන්න මේක ගත්තට ඔයගලන්ට පාඩුවක් වෙන්නේ නැහැ. මම දන්නවා ලංකාවේ ලක්ෂ 1.5ක් විතර ගන්නවා PTE ක්ලාස් වලට. ඒවට යන්න කලින් පොඩ්ඩක් වාඩි වෙලා බලන්න APUNI කියන ප්‍රෝග්‍රෑම් එක අරගෙන ඔයගලන්ට Tamanට උනන්දුව තියෙනවා නම් මම උදව් කරන්නම් ඔයගලන්ට ගොඩ යන්න. මෙච්චරක් වෙලා මාත් එක්ක රැඳිලා හිටියට ඔයගලන්ට ඇත්තටම ගොඩාක් ස්තුතියි. මේ මගේ පළවෙනි YouTube වීඩියෝ එක Mr. Curious කියලා නම දැම්මේ මම PTE ඔය හැම දෙයක් ගැනම පොඩ්ඩක් රිසර්ච් එකක් කරන කෙනෙක්. මාව දන්න කට්ටිය ඕක දන්නවා. මම කතා කරන්න ගත්තොත් කතා කරන්න හැම ටොපික් එකක් ගැනම මොන හරි පොඩි දෙයක් ගැනම මම දන්නවා. ඒ කියන්නේ හොයලා බලනවා. නිකන් ඉන්න වෙලාවට ඔය ඩොකියුමන්ටරිස් බලනවා. ඒ වගේ දේවල් නිසා ඒ ඇත්තටම ගොඩක් රැඳිලා හිටියට ස්තුතිවන්ත වෙනවා. ඕගොල්ලන් මගේ ට්‍රික්ස් ෆලෝ කරලා මේක ගොඩ ගියොත් මම ඕගොල්ලන්ට පුළුවන් හැම විදියටම උදව් කරන්න. මං එහෙනම් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ඔස්ට්‍රේලියාවේදී හමු වෙමු. ආයිබෝන්.